මේ දින අපි කලින් වීඩියෝ එකේදී නිර්මාණය කරගත් HTML page එක දැන් අපි බලන්නේ කොහොමද මේකට CSS apply කරන්න කියලා. මුලින්ම අපි යනවා head element එකට. මේක ඇතුළේ අපි දැනට title element එක නිර්මාණය කරගෙන තිනවා. ඉතින් මේකට පහලින් අපි තවත් element එකක් හදා ගන්නවා style කියලා. එතකොට මේ style කියන tag දෙක අතරේ තමයි අපි අපේ CSS add කරන්නේ. අපි බලමු කොහොමද CSS add කරන්න කියලා. මුලින්ම අපි මේ image එකට CSS add කරලා බලමු. ඉතින් දැනට අපේ තියෙන image එකේ size එක ටිකක් වැඩි. ඉතින් අපි බලමු කොහොමද මේ image එකේ size එක අඩු කරගන්නේ කියලා. ඉතින් මුලින්ම මම img කියලා දෙනවා අපේ image tag එකේ නම. ඊට පස්සේ මම මේ වගේ සංගල වරහන් දෙකක් දාගන්නවා. ඉතින් මෙන්න මේක ඇතුලේ තමයි අපි අපේ CSS code එක දෙන්න ඕන. මොකද්ද අපි වෙනස් කරන්න ඕන property එක සහ ඒකේ value එක මොකද්ද කියන එක දෙන්නේ. ඉතින් අපි දැන් වෙනස් කරන property එක තමයි width එක. මම width කියලා type කරගන්නවා. ඊට පස්සේ මම මේ වගේ colon එකක් දානවා. ඊළඟට මට මේකේ value එක අපිට අවශ්‍ය ගන්න දෙන්න පුළුවන්. මේ දැන් මම pixel 100ක් කියලා දෙනවා. ඊට පස්සේ අපිට මේක semicolon එකකින් අවසන් කරන්න පුළුවන්. හරි අපි දැන් මේක save කරමු. ඊළඟ බලමු browser එකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ image එකේ size එක මේ විදිහට අඩු වෙලා තියෙනවා. ඉතින් ඒකම අපිට මේ image එකේ කෙලවර වල ටිකක් උල් හැඩයට තමයි දෙන්නේ. අපි බලමු කොහොමද මේක ටිකක් round හැඩයට හදාගන්නේ කියලා. ඉතින් ඒ වැඩේ කරන්න අපිට තවත් property එකක් වෙනස් කරන්න පුළුවන් border radius කියන එක. මම type කරගන්නවා border dash radius. ඉතින් මේ වෙලාවේ මම මෙතනට value එක pixel 10ක් කියලා දෙනවා. අපි බලමු. දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ image එකේ කෙලවර වල මේ විදිහට round වෙලා තියෙනවා. ඉතින් අපිට අවශ්‍ය නම් සම්පූර්ණ round හැඩයට තියෙන image එකක් ගන්න. ඒකට යොදා ගන්න පුළුවන් trick එකක් තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම්. අපිට පුළුවන් image එකේ width එකට වඩා හරියටම භාගයක් border radius එක දෙන්න. ඉතින් මේ වෙලාවේ width එක තියෙන්නේ 100යි. මම border radius එකේ නිසා දෙනවා 50යි කියලා. අපි බලමු save කරලා. දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ image එක මේ විදිහට round හැඩයට තමයි තියෙන්නේ. ඉතින් අපි මේ දැන් add කරගෙන යන CSS හැම එකක්ම ඔයාලා මතක තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මේ course එකේදී ඕන තරම් මේ දේවල් ගැන කතා කරනවා. එතකොට ඔයාලට නිකම්ම මේ දේවල් මතක හිටිනවා. ඉතින් ඔයාලට තියෙන්නේ පුළුවන් තරම් practice කරන්න. ඉතින් මේ කොටසදී අපි මේ CSS ඉගෙන ගන්නව නෙමෙයි. අපි ඉස්සරහට වෙනම CSS ඉගෙන ගන්නවා. දැනට අපි බලන්න යන්නේ කොහොමද මේ HTML සහ CSS වැඩ කරන්නේ කියන එක ගැන විතරයි. ඉතින් ඉස්සරහට මම මේ එකින් එක විස්තර කරලා තවදුරටත් ඔයාලට කියලා දෙන්නම්. හරි අපි ඊළඟට බලමු දැන් අපේ page එකේ image එකට යටින් තමයි මේ text එක තියෙන්නේ. ඉතින් අපිට අවශ්‍යයි මේ image එක වම් පැත්තට අරගෙන text එක දකුණු පැත්තට ගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඒ වැඩේ කරන්න අපිට පුළුවන් අපේ image එක float කියන property එක වෙනස් කරන්න left එකට. අපි දීලා බලමු save කරලා. ඔන්න දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ image එක වම් පැත්තට ඇවිල්ලා text එක දකුණු පැත්තට වෙන්න තමයි තියෙන්නේ. ඉතින් තාමත් මේ image එක සහ text අතර ගොඩක් ළඟින් තමයි තියෙන්නේ. අපිට මෙතන පොඩි ඉඩක් හදා ගන්න ඕන නම් අපිට පුළුවන් මෙතන margin එක වෙනස් කරන්න. අපි margin කියන property එක වෙනස් කරනවා. මම දෙනවා pixel 10ක් කියලා. හරි දැන් මේ විදිහට අපේ image එක සහ text අතර මේ වගේ ඉඩක් හැදිලා ලස්සනට අපිට බලා ගන්න පුළුවන්. එකම අපිට අවශ්‍ය නම් මේ text එක bold කරන්න අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් අපේ text එකේ තියෙන්නේ දැන් paragraph tag දෙකක් ඇතුළේ තමයි මේ විදිහට තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද ඒක වෙනස් කරන්න කියලා. මම CSS set කරන කොටසට ගිහිල්ලා මෙතනින් p අකුර දීලා මේ වගේ සංගල වරහන් දෙකක් දාලා මේ ඉඩ හදා ගන්නවා. ඉතින් මේක ඇතුළේ අපි text එක bold කරන්න තමයි ඕනේ. ඉතින් ඒක වෙනස් කරන්න අපිට පුළුවන් font weight කියන property එක වෙනස් කරන්න. font dash weight කියලා මම type කරගන්නවා. අපි මේ වෙලාවේ font weight එක bold කියලා දෙනවා. අපි මේක save කරලා බලමු. දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ text එක මේ විදිහට bold වෙලා අපිට පෙන්නනවා. ඉතින් අපිට අවශ්‍ය username එක විතරක් bold කරන්න නම් අපි කොහොමද මේ වැඩේ කරන්නේ? අපි බලමු කොහොමද කරන්න කියලා. නැවත තව මම code එකට ඇවිල්ලා මෙන්න මෙතන තමයි මගේ username එක තියෙන්නේ. මෙන්න මේ paragraph එකේ තමයි. එතකොට මට මේක වෙන් කරලා ගන්න මට පුළුවන් මේකට class කියන attribute එක දෙන්න. ඉතින් class කියලා කියන්නේ classification කියන එක. මේක හරහා අපිට අපේ element වර්ග කරන්න, categories වලට වෙන් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මම මෙතනින් class කියන attribute එක දෙනවා මේ විදිහට. ඊට පස්සේ මම මේකට නමක් දෙන්න ඕන. මම මේ වෙලාවේ username කියලා දෙනවා. ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. මම username කියලා දුන්නා. හරි. එතකොට මේ username කියන class එකේ තියෙන මේ text එක විතරයි මට bold කරන්න ඕන. ඉතින් ඒ නිසා මට CSS කොටසට ගිහිල්ලා මෙතනින් dot එකක් තියලා username කියලා දෙන්න පුළුවන්. එතකොට username කියලා තියෙන paragraph වල තමයි මේ font weight එක bold වෙන්නේ. ඉතින් මට paragraph කියන කෝණ අයින් කරන්න පුළුවන්. එතකොට මේ username කියන class එකේ තියෙන හැම තැනකම font weight එක bold වෙනවා. හරි. අපි මේක save කරමු. නැවතත් මම browser එකට යනවා. දැන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ username එක විතරක් bold වෙලා තිනවා. අනිත් text එක normal text එකක් විදිහට තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අපේ HTML page එකට CSS apply කරගන්නේ. ඉදිරියේ දෙන වීඩියෝස් වලදී අපි තවදුරටත් මේ දේවල් ගැන වැඩිදුර විස්තර එක්ක ඉගෙන ගමු.